තමන් මහන්සි වෙලා තමන්ගෙම සල්ලි වලින් මේ වගේ දෙයක් ගද්දි දැනෙන සතුට කොහොම කියන්නද? ඉතින් ඒ දවස්වල තිබිච්ච ෆෝන් එකෙන් වීඩියෝ කරපු මම අද අලුත්ම කැමරාවක් මගේම සල්ලි වලින් අරගෙන බලනවා. ඉතින් මම ගනිපු කැම් එක තමයි DJI Osmo Pocket 3 කියන කැම් එක. ඉතින් වැඩ කරන විදිය නම් තාමත් මං දන්නේ නෑ. ඒත් මේකෙන් තමයි මං ඉගෙන ගන්නෙ. ඉතින් වැඩ කරද්දි දැනෙන මහන්සිය තමන් ආස කරන දෙයක් ගද්දි දැනෙන සතුටෙන් ටික කාලෙකට හරි නැති වෙලා යනවා. ඉතින් කෙනෙක්ට කියන්න පුළුවන් අපරාධ නාස්තිකාර සල්ලි කියලා. ඉතින් තමන් ආස කරන දෙයක් ප්‍රයෝජනවත් දෙයක් තමන්ගේම සල්ලි වලින් ගන්නවයි කියන එක නම් නාස්තිකාර වැඩක් නම් වෙන්න බෑ. ඉතින් මට මතකයි මම ඒ දවස්වල වීඩියෝ කරපු විදිය. ඉතින් මගේ කිසිම පිළිවෙලක් නැති කාමරේ ෆෝන් එක පැත්තකින් තියලා මම වීඩියෝ කරපු විදිය දකිද්දි මටම හිනා. ඒත් අද අලුත්ම තැනක අලුත්ම රටක අලුත්ම කැමරාවකින් වීඩියෝ කරනවා කියලා හිතද්දි මට මාරම සතුටුයි. ඉතින් මට දැනෙන සතුට ඔයාලට ගන්න බැරි වෙන්නේ කොහොමද? ඕන වෙන්නේ උත්සාහයක්, කැපකිරීමක්, මහන්සියක් විතරයි. අනිවාර්යෙන්ම ඔයාලා ආස කරන දේවල් අනිවාර්යෙන්ම ඔයාලටත් ගන්න පුළුවන් දවසක් වැඩි ඈතක නම් නෙවෙයි. ඉතින් අලුත්ම වීඩියෝ වලින් තව ඉස්සරහට අපි හමු වෙමු..